උණුසුම් පුවත් ලද සෙනින් රැගෙන අපේ YouTube channel එක ඔබ සාදරයෙන් පිළිගන්නවා. පුතු සහ ලේලිය පොලිසියට දාපු සද්ද ගැන වෙද ආරච්චියයි. දක්ෂින අධිවේගී මාර්ගයේ වීරකැටිය බැදිගම පිවිසුමේදී පොලිස් නිලධාරීන්ගේ රාජකාරියට බාධා කිරීමට චෝදනා එල්ල වූ පාර්ලිමේන්තු මන්ත්‍රී දිලීප් වෙදාරච් මහතාගේ පුත්‍රයා සහ ලේලිය හෙට දින පොලිසියට ඉදිරිපත් කරන බව මන්ත්‍රීවරයා අද ප්‍රකාශ කළේය. පලාගියම යුවළට නවාතැන්දුන් සංචාරක හෝටල් හිමිකරුවෙකුද ඊයේ වීරකැටිය පොලිසිය විසින් අත්අඩංගුවට ගනු ලැබීය. පාර්ලිමේන්තු මන්ත්‍රී දිලීප් වෙදාරච් මහතා පැවසුවේ පොලිසියෙන් ගැහුවා මගේ පුතාට ගහපු නිසා තමයි කුණු හරිප කිව්වේ. තමන්ගේ ස්වාමියාට ගහනකොට මොන බේදද බලාගෙන ඉන්නේ. සතුදාට අපි අපේ දරුව දෙන්න ඉදිරිපත් කරන පොලිසියට. මෙවැනි පහත සරින් දැනගන්න අපේ YouTube channel subscribe කරන්න අමතක කරන්න එපා. ඒ වගේම ඔබේ වටිනා අදහසත් comment කරගෙන යමු.